Second mission powered by Sampath Bank. සමාජ පාරිසරික ගැටලු විසඳීම සිය පරමාර්ථය කරගත් සමාජ ව්‍යවසායකයන් සොයා යන සමාජ ආයෝජකයන්ගේ දෙවැනි මෙහෙයුම ඇත් පවුර සමාජ ව්‍යවසායකයන්ගේ ජයබිම. චන්තුල අබේවික්‍රම සමාජ ආයෝජනය ලංකාවට හඳුන්වා දුන් මූල්‍ය ක්ෂේත්‍රයේ නිහඬ විප්ලවවාදයා ශ්‍රී ලංකාවේ සමාජ ආයෝජකයන්ගේ ජාලයේ නිර්මාතෘ සහ ආසියාවේ විශාලතම ක්ෂුද්‍ර මූල්‍ය ව්‍යාපාර ජාලයේ සභාපතිත්වය දරන චන්තුල අබේවික්‍රම තවත් සංවිධාන රැසක අධ්‍යක්ෂ ධූරය හොබවනවා. උපුල් දරණගම ශ්‍රී ලංකාවේ පෞද්ගලික අධ්‍යාපන ක්ෂේත්‍රයේ ජය කෙහෙලි දැංවූ මිත්‍රශීලී උත්සාහවන්තයා දේශීය සහ ජාත්‍යන්තර ඇගේම් වලින් පිදුම් ලද රුපියල් මිලියන දහස් ගණනක වාර්ෂික ආදායම් උපයන සිසුන් දහස් ගණනකට අධ්‍යාපනය ලබා දෙන හොරයිසන් අධ්‍යාපන සමූහයේ නිර්මාතෘ සහ සභාපති උපුල් දරණගම පියවරෙන් පියවර සාර්ථක වූ දක්ෂ ව්‍යවසායකයෙක්. සුරේෂ් දමෙල් තිරසාර කෘෂිකර්මාන්තයේ ප්‍රවීණයා වසර 10ක් ඇමරිකා එක්සත් ජනපදයේ කෘෂිකර්ම ඉංජිනේරුවරයෙක් ලෙස සේවය කිරීමෙන් ලද අත්දැකීමෙන් දක්ෂිණ ලංකාව කේන්ද්‍ර කොට ගනිමින් වර්ෂ 1990 ආරම්භ කළ ඔහුගේ කෘෂි ව්‍යාපාරයේ අද වන විට කාන්තාවන් 200කට වඩා සේවය සපයන. සුජීව රාජපක්ෂ විගණන සහ ගිනුම් කරන ක්ෂේත්‍රයේ කෙළ පැමිණි දක්ෂයා දේශීය සහ විදේශීය සමාගම් වලට සිය ව්‍යාපාර උපදේශන සේවා සපයන අන්තර්ජාතික සමාගමක් වන BDO පාර්ට්නර්ස් හි හවුල්කරුවෙකු වන සුජීව අලුත් ව්‍යාපාරයක මූල්‍යමය සාර්ථකත්වය අන්තිම දශමයට ගණනය කළ හැකි අති දක්ෂ ආයෝජකයෙක්. රොමානිද සිල්වා අවුරුදු 60ක් තුළ පරම්පරා 4කට සේවය කළ ගෞරවාන්විත සමාගමක් වන එලයන්ස් ෆිනෑන්ස් ආයතනය නියෝජනය කරන රොමානි මූල්‍ය ක්ෂේත්‍රයේ අවුරුදු 27කට වඩා පළපුරුද්දක් ඇති දක්ෂ ව්‍යවසායකයෙක්. පසුගිය සතියේ ඇත්පවුරට සහභාගී වූ සමාජ ව්‍යවසායකයන් අතරින් එක් අයෙකු තම ආයෝජන මුදල් ලබා ගැනීමට සමත් වුණා. දිශාන්ති දේවිකා රුපියල් ලක්ෂ 10යි.
සම්පත් බැංකුවේ සවි බල ගැන්වීමෙන් ඔබ වෙත ගෙනේන ඇත් පවුර දෙවැනි මෙහෙයුමට අද එන සමාජ ව්‍යවසායකයන් අපි හඳුනා ගනිමු. ඕනෑම ව්‍යවසායයක් ආරම්භ කර ලාභ ලබන තත්ත්වයට දියුණු කිරීම සඳහා ප්‍රාග්ධනය අවශ්‍යයි. ඇත් පවුරේ ඇතුන් ලබා දෙන්නේ අන්න ඒ ආයෝජනයයි. අද ඇත් පවුරේ පළවෙනි සමාජ ව්‍යවසායකයා කාන්ති ශ්‍රියාලතා කෑගල්ල. අයිබෝන් මම කෑගල්ල ඉඳන් ආවේ. මගේ නම කාන්ති ශ්‍රියාලතා. මගේ ව්‍යාපාරය සාරද නිෂ්පාදන. මෙහිදී මම සමාජ ගැටලුවක් විදිහට හඳුනාගෙන තිබුණා. මේ සමාජයේ ඉන්න තරුණ බාල මහලු ළමයින් ඩෙන්ගු සහ මදුරුවන්ගෙන් ඇතිවෙන ලෙඩ රෝගවලින් මිය යනවා. ඒ නිසා මම 2011 දී සාරද නමින් මදුරු කූරක් සහ වේපරයිසර් එකක් හඳුන්වලා දුන්න සමාජයට. මේ වන විට වෙළඳපළ සෑහෙන දුරට ගිහිලා තියෙනවා. වෙළඳ ආයතන 600ක පමණ අලෙවි වෙනවා. ඒ විතරක් නෙවෙයි මේකේ ප්‍රචාරණය සිද්ධ වෙලා තියෙන්නේ කටින් කණ්ඩ කිය ප්‍රචාරණයක්. මේ ප්‍රොඩක්ට් එක ගන්න කෙනා තව අය අපට හඳුන්වලා දීලා තමයි මේ ප්‍රොඩක්ට් එක ලංකාව පුරා දැනට තියෙනවා දිස්ත්‍රික්ක 7ක විතර. මේ මගේ පළවෙනි නිෂ්පාදනයේදී සුළු මුදලයි තිබුණේ. රුපියල් 10,000ක වගේ මුදලකින් තමයි ආයෝජනය වැඩ ආරම්භ කරේ. ඊට පස්සේ අවුරුදු 2011 ආරම්භ කළා. 2011 අන්තිම කාලය වෙනකොට මම තනි පුද්ගල ව්‍යාපාරයක් විදිහට ආරම්භ කළා. ඊට පස්සේ මේ විදිහට යනකොට 2015 වෙනකොට මම සමාගමක් බවට පත් කරා. මේක මට දිගටම පවත්වාගෙන යන්න. ඒ විතරක් නෙවෙයි අපනයනය සඳහාත් මේකට මට අවස්ථාව ලැබිලා තියෙනවා. නමුත් මට ඒ අවස්ථාවට මුදල් නැහැ. ඒ නිසා මම ලක්ෂ 50ක ආයෝජනයක් බලාපොරොත්තු වෙනවා. එහිදී මට ඒ සේවකයන් වැඩි කරගන්න, තව වියලන මැෂින් එකක් ගන්න, ඒ වගේම තමයි SLS සහතික ගන්න ඕනේ මට. මේ වෙනකොට පේටන්ට් බලපත්‍රයක් තියෙනවා මට නිෂ්පාදන සඳහා. ওই ටිකේ වැඩි දියුණු කරගන්න තමයි මම ආයෝජනයක් බලාපොරොත්තු වෙන්නේ. දැනට කී දෙනෙක් වැඩ කරනවද ඔබගේ කර්ම? දැනට වැඩ කරනවා 8 දෙනෙක්. ඔව්. ඒක මේ ඍජු සේවකයන්ද? ඍජු සේවකයෝ ඉන්නවා 6 දෙනෙක්. ඊට අමතරව පෙට්ටි අලවන වගේ දේවල් ගෙවල් වලට ගෙනහිල්ලා අලවලා ගෙනත් දෙනවා. දැනට මේක ලාභ ලබන ව්‍යාපාරයක්. අනිවාර්යයෙන්ම ලාභදායි ව්‍යාපාරයක්. කොහොමද ඔබතුමියගේ තරඟකාරීත්වය? දැන් මේකේ මේ ඔබතුමිය විශේෂයෙන්ම සමාජ ව්‍යවසායක හැටියට මේක හොඳ දෙයක් ඉදිරිපත් කරන්න, විශේෂයෙන්ම කිසිම හානියක් නැති. අනිත් ඒවත් එක්ක තරඟකාරීත්වය තරගයක් තියෙනවා. අපි තමයි ඇත්තටම විධාතා සම්පත් මධ්‍යස්ථාන වල මේවා ආරම්භ කරාට මේවා දිගින් දිගට කරන බව පෙවුන්නේ නැහැ. අපි වෙළඳපොළට අපි ඉස්සලා බැලුවා. ඉස්සලාම අපි බැලුවේ සිංහල වෙළඳ සැල්. මොකද අපි මගේ තියෙනවා අරමුණක් තවත් ව්‍යාපාරිකයෙකුට පහර නොගහ අපේ ව්‍යාපාරය කරගෙන යන්න ඕනේ කියන එක. ඉතින් එහෙදී මම දැන්වීම් පුවරුවක්වත් දාන්නේ නැහැ තවත් කෙනෙක්ගේ පෝස්ටරයක් උඩින් මං අලවන්නේ. මගේ සේවකයින්ට මං කියලා තියෙන ඒ විදිහට. එතකොට ඒ විදිහට යනකොට විශාල ඉල්ලුමක් ආවා. සමාජයේ විශාල ආందోලනයකට තොඩ දුන්න මේ සාරද කියන නමත් එක්ක නිතරම දුරකථන ඇමතුමන් ආවා. ඊට පස්සේ අපි එනකොට වෙළඳපොළේ තිබුණේ නැහැ. අතන මදුරු කූරක් කියන නමවත් අපි ටිකෙන් ටික මදුරු කූරු මට ඉස්සලා අපි සුවඳ කූරු කියලා දැම්මා. අපිට කිසිම දවසක මේක අනුකරණය කරන්න බලා ගන්න තැනක් තිබුණේ නැහැ. ඊට පස්සේ අපි අපටම ආවේනික ක්‍රමයක් තමයි මේකට හදාගත්තේ. ඔබතුමී කියන්නේ දැන් මිලියන 5ක ආයෝජනය සඳහා කොටස් කොච්චර ව්‍යාපාරේ කොටස් දෙන්න ප්‍රමාණය කිව්වේ නැහැ. මගේ බලාපොරොත්තු තියෙන්නේ මුල් අවුරුද්ද තුල අපි ඉස්සලා හැදෙන්න ඕනේ මුල් අවුරුද්ද තුල 15%කොත් ඊළඟට ඉදිරි වසරවලදී 40% දක්වා ඉස්සරහට යන්න බලාපොරොත්තුවක් තියෙනවා. දැන් ලක්ෂ 50ක ආයෝජනයක් ඉල්ලනවා. ඒකේ මොනවටද කියන එක මැෂින් විතරක් නෙමෙයි වෙන දේවලුත් තියෙනවා ඇති නේද? තියෙනවා. දැන් ඇත්තටම අපේ සේවකයෝ ගත්තත් අපට මහා පරිමාණයට යන්න දැනුම තියෙන කළමනාකාරීත්වයක් අවශ්‍ය වෙනවා. එතකොට ඒ නිසා කළමනාකාරීත්වය වර්ධනය කරගන්න අපට
මුදල් අවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි දැන් ගොඩනැගිල්ල කර්ම නිවසේ එක කොටසක තමයි පාවිච්චි කරේ මේ ව්‍යාපාරය සඳහා. දැන් නිවසට යාබදව වෙනම ආයතනයක් හදලා තියෙනවා. නමුත් ඒවේ වැඩ නිම කරගන්න බැරි වෙලා තියෙනවා. ඒ නිසා ඒකටත් මුදල් අවශ්‍ය වෙනවා. ඒ වගේම දැනට අපි අතින් පාවිච්චි කරන සීලර් එකක් පාවිච්චි කරන්නේ මොකද එක්ස්පයර්ඩ් ඩේට් මිල ගහන්න. නමුත් අර ස්ටිකර් එකක් පාවිච්චි කරන්න බලාපොරොත්තුවක් තියෙනවා. ඒකටත් මුදලක් යනවා. අයිටම්ස් විදිහට ගත්තොත් වැඩිපුර විකිනෙන්නේ මොන භාණ්ඩයේද? වැඩිපුර විකිනෙන්නේ මදුරු කූරු. මදුරු කූරු. සාමාන්‍ය ප්‍රතිශත ව්‍යාපාරය සම්පූර්ණ 60ක් විතර යන්නේ ඒක. අනිත් එක යන්නේ අනිත් ඒවා ටික යන්නේ 60. ඒකේ ඉල්ලන ප්‍රමාණයට දෙන්න බැරි වෙලා තියෙන නැත්නම් ඒකත් ඉල්ලුම තියෙනවා. උපකරණ වල වටිනාකම කියද මැෂින්ස් වල වටිනාකම? දැනට මේ අපේ කෑගල්ලම ඉන්නවා මැෂින් හදන කෙනෙක්. එයා ඩ්‍රයර් මැෂින් එකක් ලක්ෂ 2කට වගේ තමයි මැෂින් එකක් ලක්ෂ 2කට. ඒතර මැෂින් කීයක් ගෙන්නන්න හදනවා? එකයි. දැනට සේවකයෝ සංඛ්‍යාව ඉන්නවා කිව්ව 8 දෙනෙක්. 8 දෙනෙක්. ඒ 8 දෙනාගෙන් ඔයාලට ඔබතුමිය ඇතුළුව පවුලේ කී දෙනෙක් ඉන්නවද? එයා නැතුවද මේ 8 දෙනා? පවුලේ දෙන්නයි ඉන්නේ. ඔබතුමිය දුවයිද? මම නැතුව දෙන්නයි. කවුද දුවලා දෙන්නද? තව මහත්තයා ඉන්නවා. ඔබතුමියගේ දැන් තියෙන පෞද්ගලික සමාගමක් විදිහටනේ. ඒකෙන් වැඩිම කොටස අයිතිය තියෙන කාටද? මට අයිති වෙන්නේ. කොච්චර ප්‍රමාණයක්ද? 70%. මේ ප්‍රොඩක්ට්ස් වලට මේ රජයේ ආයතනයකින් සාතිකයක් තියනවාද ස්වභාවික අමුද්‍රව්‍ය භාවිතා කරලා නිෂ්පාදනය කරපු? ITI සහතිකයක් තියෙනවා. මෙතන තියෙන විස්තර ටික මට මදි ආයෝජනයක් කරන්න තීරණයක් ගන්න. ඒක නිසා මම මේකෙන් වැළකීවා. මිලියන 5ක ආයෝජනයක් තියෙන හින්දා ඒක මේ කොටස් වලට ඒ ආයෝජනය ගන්න කල්පනා කරාද? ගැටලුවක් නෑ මට ওই ටික ඕනේ. මට කොටස් වලට ලැබුණත් කිසි ප්‍රශ්නයක් නෑ. මම යෝජනාවක් කරනවා ඔබතුමියට ලක්ෂ 25ක ආයෝජනයක් කරනවා. හැබැයි ওই තීර ප්‍රතිශතයටම. ඔබතුමිය කල්පනා කරලා බලලා කැමති නම් ඒක කියන්න. මේ මහත්මයාගේ යෝජනාවට ඇත්තට මම කැමතියි. බොහොම ස්තුතියි. ශ්‍රියාලතා මහත්මිය සුබ පැතුම්. ඇත්පවුරේ ආයෝජනයක් ඔබතුමිය ලබා ගත්තා. හැබැයි ඔබතුමිය ඉල්ලපු ආයෝජනයම ලැබුණේ නැහැ. මොකද හිතෙන්නේ? නෑ මේ ලැබිච්ච ප්‍රමාණය ගැන මම සතුටු වෙනවා ඇත්තෙන්ම. ව්‍යාපාරය දෙන් දිගටම කරගෙන යන තවදුරටත් වර්ධනය කරගන්නනේ. මම හිතනවා මේ ඒ ඇත්තු අපේ ව්‍යාපාරය දැකලා එයාලම දෙන්න ඉදිරිපත් වෙයි කියලා මට හිතෙනවා. ඒක තමයි විශ්වාසය. ඒ ඔබතුමියට විශ්වාසයි මේ වැඩේ කරගෙන යද්දී ඇත්තු තව ආයෝජනය කරයි කියලා. බොහොම හොඳයි. එහෙනම් ඔබතුමියට ජයෙන් ජය. At Paula Second Mission. සමාජ ව්‍යවසායකත්වය දියුණුවීමත් සමග ලෝකයේ බිහිවුණ අලුත්ම ආයෝජන ක්‍රමය තමයි සමාජ සුබලපෑම සඳහා ආයෝජනය. එහෙමත් නැත්නම් සමාජ ආයෝජනය. ඇත්පවුරේ ඇත්තු කියන්නේ සමාජ ආයෝජකයෝ. ඇත්පවුරේ මීළඟ සමාජ ව්‍යවසායකයා. සුමිත් සඳරුවන් බණ්ඩාරගම. ආයුබෝවන් මහත්වරේ. මම සුමිත් සඳරුවන් බණ්ඩාරගම ඉඳන් ආවේ. අලුත් බලශක්ති සංරක්ෂණ උපාය මාර්ගයක් විදිහට රටේ පවතින ඇත්තම කිරීම නම් ලොකු අවධානමක් තියෙනවා අපිට බලශක්තිය සම්බන්ධයෙන්, බලශක්තිය නිපැයුම් සම්බන්ධයෙන්, සංරක්ෂණය සම්බන්ධව. ඒකට නවීන විසඳුමක් ලබා දෙන්න පුළුවන් උපාංගයක් තමයි අද මම ඉදිරිපත් කරන්නේ. ඉතින් මේක ඇවිල්ලා සමාජයේ සුබල්පෑමක් කරන උපාංගයක්. මොකද මේ වෙනුවට අද සමාජයේ අපි පාවිච්චි කරන එයා කන්ඩිෂන්ස් කියන දේ ඒක හුඟක් බලශක්තිය නාස්ති වෙන දෙයක්. එක පැත්තකින් බලශක්තිය පාවිච්චියේදී හයි කරාට පස්සේ නම් හයි කරන ඉස්සෙල්ලා මේ එයා කන්ඩිෂන් ලංකාවට ගේන්න විශාල මුදලක් ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න ඕනේ. ඒ නිසා මේ දේ කරන්න ඒ වගේ ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් ගියේ නැහැ. නමුත් මේ දේෙන් කරන දේ ගොඩක් වෙලාට එයා කන්ඩිෂන් එකකින් කරන දේට 75%ක් 85%ක් ප්‍රමාණයක් මෙයා කව කරනවා. නමුත් මේක මම ආදේශ කරන්නේ අපේ රටේ ඉන්න දුප්පත් සහ මධ්‍යම පාන්තික
අත්ත මධ්‍යපාතය උසස් මේ ජන කොටස් වලට. ඒතර ඒගොල්ලෝ ගොඩක් පාවිච්චි කරන්නේ ෆෑන් එකනේ අද. ගේ ඇතුලේ බෙඩ්රූම් එකේ නැත්තම් සාලේ කූලින් ඉන්ස්ට්‍රුමන්ට් එක තමයි ෆෑන් එක. ෆෑන් එකේ ලොකු දෝෂයක් තියෙනවා. ඒ දෝෂේ මම අඳුරගත්තා. වෙන දෙයක් මේ ෆෑන් එකක් දැම්මට පස්සේ ෆෑන් එකෙන් කාමරේ ඇතුලේ තියෙන හුලම්ම තමයි නැවත නැවත සංසරණය වෙන්නේ. නව හුලඟක් ඇතුළට එන්නේ නැහැ. මේ ප්‍රශ්නේ වෙන්නේ රැට. රැට අපි ඔක්කොම දෝජන ටික වහලා නිදා ගන්නකොට කාමරේ ඇතුලේ ෆෑන් එක ඔන් කරාට පස්සේ එකම හුලඟ ෆෑන් එකෙන් වේගෙන් කරකවන. වෙන දෙයක් තව දෙයක් අසාධාරණයක් වෙනවා. තියෙන ඔක්කොම ඩස්ට් එකත් අවුස්සනවා. ප්‍රශ්න ගොඩක් තියෙනවා උතට. ඒතර ඒක වගේ ෆෑන් එකට යනවා විශාල සාමාන්‍ය වොට් 75ක වගේ විදුලියක්. නාස්තියක් වෙනවා. ඉතින් මේක මම ඇත්තට වැඩ කරන්නේ වෙන දෙයකින් නෙමෙයි. අපි හැමෝම දන්න ෆෝන් චාර්ජරයකින්. ෆෝන් චාර්ජරයක් තමයි මේකේ පවර් සප්ලයි යුනිට් එක විදිහට පාවිච්චි කරලා තියෙන්නේ. ෆෝන් චාර්ජරයකින් තමයි මෙයා බල ගැන්වෙන්නේ. මේක කරන දේ මේක ඉන්ස්ටෝල් කරන්නේ අපි ජනේලේ උඩ හැම ජනේලෙකම තියෙන උඩ ලුව සෙට් එකක්. නැත්තම් ගෙවල් වල තියෙනවා වා කවුළු පරණ ගෙවල් වල. මේ වා කවුළුවට එහෙම නැත්තම් මේ ලුව සෙට් එකට ගේ ඇතුලෙන් තමයි මේ යුනිට් එක අපි හයි කරන්නේ. හයි කරාට පස්සේ මේ ෆෑන් එක දාන්න අවශ්‍ය නැහැ. මේකෙන් එළියේ තියෙන හුළඟ ගේ ඇතුළට ගේනවා. ගෙනාවට පස්සේ ගේ ඇතුළ ඔටෝමැටිකලි කූල් වෙනවා. කූල් එක ගැන තමයි ගොඩක් අය කතා කරන්නේ. කූල් එක නෙමෙයි ලැබෙන වැදගත්ම දේ ඔක්සිජන්. පිරිසුදු වාතාශ්‍රය අපේ ගාඩන් එකේ වත්තේ තියෙන පිරිසුදු වාතාශ්‍රය ගේ ඇතුළට ගේන්න පුළුවන්. විශේෂයෙන් දොර ජනේල වහලා තියෙන රාත්‍රී කාලෙදි ගේන්න පුළුවන් හොඳම සහ එකම ලෝකයේ තියෙන එකම උපකරණය මේක විතරයි. මේ එක්සෝස් ෆෑන් තියෙනවා ඇතුළේ තියෙනවා එළියට දාන්න. නමුත් ඇතුළට පිරිසුදු වාතාශ්‍රය ගේන්න ක්‍රමයක් ලෝකෙ මෙතෙක් කිසිම දෙනෙක් ඉන්වෙන්ට් කරලා නැහැ. දැනට මම කරන්නේ කොළඹ සහ කළුතර දිස්ත්‍රික්ක දෙකේ විතරයි මම මගේ මේ අලෙවිකරණ කටයුතු කරන්නේ. නමුත් මට මේකට ඇත්තටම අවශ්‍යයි විශාල මේ උපකාරයක් මේක ලෝකෙට ගෙනියන්න. ඒ ඊට කලින් අවශ්‍යයි රට පුරා මේක විහිදුවන්න. දැනට රුපියල් ලක්ෂ 25කට වැඩි මුදලක් මම ආයෝජනය කරලා තියෙනවා. ඒතර මම ඔබතුමාලගෙන් බලාපොරොත්තු වෙනවා මේකට මහ ලොකු මුදලක් මේ ලක්ෂ 5ක හෝ ඊට වැඩි මුදලක් ආයෝජනයක් විදියට 15%ක මේ කොමිෂන් එකට. මම හිතන්නේ හොඳ නවීන සංකල්පයක්. සරල ඒත් හරිම ප්‍රබල මේ ඉෆෙක්ට් එකක් තියෙනවා. මම හිතන්නේ මේ රටේ තියෙන ප්‍රශ්නයක් තමයි මේ විදුලි බලය භාවිතය ගොඩක් වැඩි. ගොඩක් අවස්ථාවල ඒක අඩු කරන්න ගොඩක් මම හිතන්නේ පොටෙන්ෂල් එකක් තියෙනවා. ඒ අතින් මම ගොඩක් කැමති සංකල්පයට මං කැමති ආයෝජනයක් කරන්න ලක්ෂ 2.7 මාරකට කොටස් 7 මාරකට මේකේ ඉල්ලපු ආයෝජනයෙන් භාගයක් අපි බලමු අනිත් දැනට ඔබ මේ සම්පූර්ණ යුනිට් එකක් අලෙවි කරන ගාස්තු කීයද? බෙඩ්රූම් සෙට් එකක් අපි දෙන්නේ 5800 මීට අවුරුදු 3කට කලින් ඉඳන්ම යන මිල තාමත් යන බෙඩ්රූම් 5800යි. මේක 12800ක් වෙනවා මේ යුනිට් එක. ඕක ඇවිල්ලා සාමාන්‍ය ලොකු හෝල් එකකටනේ. මේක නෙමෙයි වැඩිම යන්නේ අපේ බෙඩ්රූම් සෙට් එක තමයි. සාමාන්‍ය අපි ගෘහස්ථයන ඉස්සලම කරගන්නේ නේද? එතකොට අපි හිතමු ඕක ඔබ කොච්චර විතර ප්‍රමාණයක් මාසෙකට අවුරුද්දකට මේ විකුණනවද ඕකෙන්? කෑලි දෙකම අතර මං කිව්වේ මේ උපකරණ 60ක් වගේ තමයි දැන්ට යන්නේ. අවුරුද්දකට 60ක් විතර. ඔයාලට තාම කවුරුත් සහයෝගයට නැහැ කියලා කිව්වා නේද? ඔයා විතරමයි කරන්නේ. පැත්තට මට ඇත්තට උදව් වෙනවා. මොකද මම ඉන්ටර්නෙට් මාර්කටිං කිරීකට මම අතවත් තියලා නැහැ. ගෙදර කීයක් හයි කරලා දෙනවද? ගෙදර කාමර දෙකට අර පොඩි යුනිට් දෙකක් තියෙනවා. සාලේට මේක තියෙනවා. කොච්චර කාලයක් වෙනවද හයි කරලා? දැන් හයි කරලා අවුරුදු 3ක් තිස්සේ පාවිච්චි කරනවා. අවුරුදු 3ක් තිස්සේ පාවිච්චි කරනවා. මේ ව්‍යාපාරේ ලියාපදිංචි කරලා තියෙන්නේ? ලියාපදිංචි කරලා තියෙනවා. මොකක් හැටියටද ලියාපදිංචි කරලා තියෙන්නේ? තනි පුද්ගල ව්‍යාපාරයක් විදිහට. තනි පුද්ගල ව්‍යාපාරයක් හැටියට. මමත් කැමතියි. මොකද හේතුව මං විශේෂයෙන්ම කැමතියි ඔයාගේ මේ අර සාමාන්‍ය දෙයක් තුලින් අසාමාන්‍ය දෙයක් දැකීම තමයි එතන වැදගත්. ඒක තමයි මේ මොකද ව්‍යවසායකෙක් බිහිවෙන්නේ වගේ දේවල්. අන්න ඒක තමයි අපි මේව ඉදිරියට ගෙනියන්න ඕන. ඒක නිසා මමත් කැමතියි ආයෝජනය කරන්න. දැන් මේ මහත්මයා එනවායි කිව්වා මමත් එන්න කැමති. තව කවුරුත් තියෙනවා නම් මං හිතනවා අපිට ඒක බෙදා ගන්න පුළුවන්. එතකොට ඒක අපි බෙදා ගන්න එක සාමාන්‍යයෙන් අපි 3 දෙනෙක් ඉන්නවා නම් 5% වෙන්න පුළුවන්. මේක බොහොම සුළු ගණනක්. නමුත් මේක උදව්වක් හැටියට සහ සමාජයට යම්කිසි බලපෑමක් තියෙන නිසා මං ඉදිරිපත් වෙන්න කැමතියි. Thank you sir. Thank you very much. මමත් සූදානම් මේ ආයෝජනය බෙදා ගන්න. ජේෂ්ඨයි ඔබගේ ඉදිරිපත් කිරීම බලාපොරොත්තු වෙන ඉදිරියේදී ඔබට සාර්ථක ව්‍යවසායකයෙක් වීම හැකියාව ලැබේ. බොහොම ස්තුතියි.
සඳරුවන් මහත්මයා මගේ උණුසුම් සුබ පැතුම්. අද ඔබ ඇත් පවුරට ඇවිල්ලා ඉල්ලපු ලක්ෂ 5ම ආයෝජනය දිනාගත්තා. මොකද හිතෙන්නේ? ඉතාමත් සන්තෝෂයි. ඒ වගේ තවත් සන්තෝෂයක් තියෙනවා මේ ආයෝජනයට එහා ගිය දෙයක් මන් දිනාගෙන තියෙනවා. ඒ මොකද්ද? ඒ තමයි මට අවශ්‍ය අඩුපාඩුවක් තිබුණා තාක්ෂණය සම්බන්ධ ප්‍රශ්නයක් තිබුණා. ඒ තාක්ෂණයටත් ඇත්තු පම්සි විශ්වාසයක් මට ලබා දුන්නා. ඒ අනුනම මේ මගේ මාකටිං පැත්ත. ඒ පැත්තටත් ඒ දැවැන්ත සහයෝගයක් ලැබෙන්න එකඟ වුණා විතර නෙවෙයි මට අනිත් එකඟ නොවිච්ච ඇත්තු දෙන්නෙක් ඉන්නවා. එකඟ වෙච්ච ඇත්තු 3 දෙනෙක් ඉන්නවා. නමුත් නොවිච්ච දෙන්නත් මගේ පැත්තේ ඉන්නවා කියලා මට විශ්වාසයක් ආවා. ඒක තමයි ඇත් පවුරේ විශේෂත්වය. සඳරුවන් මහත්මයා ජයෙන් ජය. At Paura Second Mission. අපේ ඇත්තු ඒ කියන්නේ සමාජ ආයෝජකයෝ ත්විත්ව ප්‍රතිලාභ බලාපොරොත්තු වෙන බව ඔබ දන්නවා. එක පැත්තකින් මූල්‍යමය ප්‍රතිලාභයක් අනෙක් පැත්තෙන් සමාජ හෝ පාරිසරික ප්‍රතිලාභයක්. ඇත් පවුරේ මීළඟ සමාජ ව්‍යවසායකයා. සුසන්ත කොඩිතුවක්කු පානදුර. අයිබෝවන් මගේ නම සුසන්ත කොඩිතුවක්කු. මම පැමිණි පානදුරේ සිට මට මගේ ජීවිතවන පරිසරයත් එක්ක මට පොඩි ප්‍රශ්නයක් ගැටලුවක් ආවා. පරිසරයේ දූෂණය සහ කැලිකසර ප්‍රශ්නය සහ එදිනෙදා භාවිතා කරන ද්‍රව්‍යවල මිල ගණන් ඉහළ යාමත් එක්ක මම දැක්ක දෙයක් තමයි ප්ලාස්ටික් සහ පොලිතීන් භාවිතය නිතරම අපේ ලංකාව තුළ සිදු වෙනවා. ඒකට මම අවුරුදු ගණනාවක් විකල්පයක් වශයෙන් බලනකොට මට තේරුණා මේ ප්ලාස්ටික් බෑගය ආනයනය කරන ප්ලාස්ටික් බෑගෙන් ලොකු පරිසර දූෂණයක් සහ කැලිකසර ප්‍රශ්නය සහ ගංවතුර ප්‍රශ්නයට යම් කිසි වශයෙන් දායක වෙනවා කියලා. මම ඒකට නිෂ්පාදනය කරන්න අදහස් කරා ප්ලාස්ටික් බෑගේ වෙනුවට පරිසරයට හිතකාමී දි รา පත් වන සහ ලාභදායක සහ නිතර පාවිච්චි කරන්න පුළුවන් අඩු වියදමෙන් බෑගයක්. ඒ කියන්නේ මල්ලක් වගේ නිර්මාණය කරන්න. අපේ කිසිදු කෙනෙක් හිතන්න ඒ ප්ලාස්ටික් බෑගය නිසා රටට සෑහෙන හානියක් පරිසරයට විනාශයක් වෙනවා කියලා. මම ඒකට නිර්මාණය කරා කඩදාසි සමග රෙදි මිශ්‍රිත පරිසර හිතකාමී බෑගයක්. මම බලාපොරොත්තු වෙන්නේ එකක් තමයි මට මෙම බෑගය හඳුනා දීලා වෙළඳපොළ පුළුල් කර ගැනීම. දෙවෙනි එක තමයි මට ඇත්තට ප්‍රවාහන කටයුතු වලට ප්‍රවාහන කටයුතු වල අවශ්‍ය වාහනයක් විලදී ගැනීමට ලක්ෂ 10ක වගේ ආයෝජනයක්. මම බලාපොරොත්තු වෙන කොටස් වලින් 10%ක් වගේ දෙන්න. මේ බෑග්යක් නිෂ්පාදනය කරන යම්කිසි වගේ මේ ෆැක්ටරියක් හරි මොකක් හරි තියනවද? ඔව් තියෙනවා. එතන කී දෙනෙක් වැඩ කරනවද? 4 දෙනෙක් වැඩ කරනවා. මේ අමුද්‍රව්‍ය මොනවද ගන්න? අමුද්‍රව්‍ය ගන්නවා කඩදාසි ගන්නවා ඊළඟට රෙදි ගන්නවා. කඩදාසි රෙදි මික්ස් කරලා මේ හදන්නේ මේ ඔව් මේ දෙක මේ එකතු කරලා තමයි හරි ගස්සන්නේ. එක බෑග්යක් සාමාන්‍යයෙන් කොච්චර විතර වෙනවද වට විදම හදන්න? මට රුපියල් 110ක් වගේ යනවා. ඔව් ඊට අමතරව ඊට වඩා වැඩි ගානක් තමයි විකුණන්න ඕන. සෝ දැනට ඉල්ලුම් ලැබිලා තියෙන කට්ටිය ඇවිල්ලා කතා කරලා ඉල්ලන් යනවා නැත්නම් ඔව් ඒකනේ බෑග් එකක් ගෙනිච්චින් ඒක දැකලා කොහෙන්ද ගත්තේ කියලා ඇවිල්ලා මගෙන් ඇවිල්ලා මිලදීගෙන යනවා. කෙනෙකුට කියනවා නම් මම 10%ක වටිනාකමක් දෙන මේ ප්‍රමාණයක් දෙනවා ලක්ෂ 8කට කියලා. එහෙම වුණොත් එතකොට ලක්ෂ 80ක වගේ මේ වටිනාකමක් තියෙන්න ඕන 100%ක වටිනා ව්‍යාපාරේ. මම බොහොම සරලව කියන්නේ. ඒක තේරුණාද? එතකොට එහෙම වටිනාකමක් හෝ ඊට භාගයක් හරි මොනවා හරි වටිනාකමක් කියන්න පුළුවන්ද මගේ ව්‍යාපාරේ තියෙනවා කියන එක? තියෙනවා. මට මේ පර්චේස් 10ක ඉඩමක් තියෙනවා. පර්චේස් 10ක ඉඩමක් තියෙනවා. මේ ඊට අමතරව ඉන්න පදිංචිලා ඉන්න ගේ තියෙනවා. ඊට අමතරව මගේ කඩදාසි කපන මේ මැෂින් එකක් තියෙනවා ලක්ෂ 6ක. ඊට අමතරව කටර් ප්‍රින්ටින් ඒක තියෙනවා ලක්ෂ 4ක විතර. දැන් මේකේ කොපමණ බෑග් ප්‍රමාණයක්ද මොන වර්ග බෑග්ද එතකොට අවුරුද්දට කොච්චර බෑග් විකුණනවද ඒකෙන් කොච්චර ලාභයක් එනවද අන්න ඒ වගේ යම් කිසි දෙයක් හදලා ප්‍රොජෙක්ට් රිපෝට් එක හදලා තියෙන්නේ. මගේ අවුරුද්දට බෑග් නිෂ්පාදනය බෑග් 15000ක් තමයි මම ඉතින් කෝ ඒක ඒ ඕනම කෙනෙකුට ඒක තමන් ඒත්තු ගන්නන්න මොකක් හරි ඒක ලේඛනයක් හැටියට ඉදිරිපත් කරන්න ඕනේ. එහෙම ලේඛනයක් නැද්ද?
ලේඛනය හදල පසුවෙන් ගෙනල්ල නෑ නැගෙනල්ල නෑ ඇති ඒකම මං හිතන්නේ තමන්ගේ තියෙන මේ ව්‍යවසායකෙක් හැටියට තියෙන ලොකු අතපසුවීමක් නේද. ඉතින් එහෙම නැති වුණොත් අමාරුයි. ඒක නිසා මම හිතන්නේ මේ අපි යම් දේවල් තීරණ ගන්න ඕන. ඒක නිසා මම හිතන්නේ මේ ව්‍යාපාරයට මගේ ආයෝජනයක් කිරීම කැමති වෙයි කියලා. සූදානම් වෙලා නැති බව පේනවා මට මේ ලේඛන මුල්්‍ය වාර්තා ටිකක් අඩුකමක් පේනවා. ඒක නිසා මං මේ ආයෝජනය කරන්න මේ අවස්ථාවේ අකමැති. මේ තියෙන තොරතුරු ප්‍රමාණවත් මදි කියලා හිතනවා. මේ හොඳ සංකල්පයක්. ඉතින් මමත් ඉවත් වෙනවා ආයෝජනය. මේ අවස්ථාවේදී පවරින් ආයෝජනයක් ලැබෙන්නේ නැහැ. නමුත් ඔබට අපි සුබ පතනවා. සුසන්ත මහත්මයා, අද ඇත් පවුරට ඔබේ ඉදිරිපත් කිරීම සිදු කරාට ඇත්තුන්ගේ තරම් හොඳ ප්‍රතිචාරයක් ලැබුණේ නැහැ. මොකද උනේ? එවුණට මට ජීවිතය අමතක වුණ දවසක් ආයෝජනයක් නැතුවනාට ආයෝජකයන්ගෙන් දීපු උපදෙස් ටික මම ඇත්තටම ඒක මිල කරන්න බැරි ප්‍රමාණයක් ආයෝජනයට වැඩිය මට ඒ දීපු උපදෙස් ටික වටිනවා. මම ඒකට ගරු කරනවා ඒ ආයෝජකයෝ සහභාගී සියලු දෙනාටම. මොකද මගේ නිෂ්පාදනය තිබ්බේ පරිසරයට විනාශකාරී වන ප්ලාස්ටික් බෑගයකට ආදේශක දේශීය වශයෙන් නිෂ්පාදනය කරන බෑගයක් නිෂ්පාදනය කරේ. නමුත් එතන ගැටලුවක් තුනා එතන නිෂ්පාදන වියදම වැඩි. ඒක අලෙවි කිරීමේදී නිෂ්පාදන වියදමත් අලෙවි කරන මිලත් අතර ලංකාවේ ජනතාවට පොඩි ගැටලුවක් තියෙනවා. ඒක මිලදී ගැනීම දෙසරක් හිතනවා. එතන හරි ගස්ස ගන්න කියලා තමයි මට ආයෝජකයෝ උපදෙස් දුන්නේ. ඒක හරි ගස්ස ගන්න පුළුවන්ද? පුළුවන්. වැඩදායක දෙයක් කරගන්න පුළුවන් වෙයි. අනිත් අයට සේවයක් කරන්න පුළුවන් වෙයි කියලා රටත් එක්ක. ඒ විතරක් නෙමෙයි. මේ වෙලාවේ ඇත් පවුර නරඹනවා ලක්ෂ සංඛ්‍යාත අපේ ආදරණීය ප්‍රේක්ෂකයන්. ඔවුන්ගෙන් කෙනෙක් ඉන්න පුළුවන් ඔබේ මේ සමාජ ව්‍යාපාරය ආයෝජනය කරන්න කැමැත්තේ. ඒ ඔබ නම් දැන් අපිට කතා කරන්න. අපට පුළුවන් සුසන්ත මහත්මයාව ඔබත් සමග සම්බන්ධ කරන්න. සුසන්ත, ඔබට ජය. ඇත් පවුරේ ඇතුන් එකතු වෙලා ඉන්නේ අලුතෙන් සමාජ ව්‍යාපාරයක් ආරම්භ කරන්න ඔබට අවශ්‍ය කරන ආයෝජනය සහ අනුශාසනය ලබා දෙන්න. ඒ උපරිම ප්‍රයෝජනය ගන්න. ඇත් පවුරේ මීළඟ සමාජ ව්‍යවසායකයා. පුෂ්පා ධර්මරත්න, මහනුවර. ආයිබෝවන්. මම අත්පවුරින් අවසරයි. මම මහනුවර ධර්මාශෝක මාවතේ ඉඳලා ආවේ. මගේ නම පුෂ්පා ධර්මරත්න. මම ව්‍යාපාරයේ වශයෙන් පාරම්පරික වට්ටෝරුවකට අනුව කුළුබඩු නිෂ්පාදනය කරලා අලෙවි කිරීම සිදු කරන ලබනවා. මම දැනට මගේ නිෂ්පාදනයන් ගමේ සිල්ලර කඩවලත් සුපිරි වෙළඳ සැලෙත් මසකට වරක් අලෙවි පොළවල් වලත් එතකොට මගේ මේ අසාලයසියන්ටත් මගේ ඥාතීන්ටත් පවුලයටත් දීලා 25,000ක 30,000ක විතර ආදායමක් මම ලබනවා. එක් නිෂ්පාදනයකින් මට 30ක 40ක ලාභයක් ලැබෙනවා. එතකොට මගේ සමාජ මෙහෙවර තමයි කෘත්‍රිම රසකාරක වර්ණක කල් තබා ගැනීම ද්‍රව්‍ය කිසිවක් අඩංගු නැති සෝදා වේලා පිරිසිදු කරපු නිෂ්පාදන තමයි වෙළඳපළට ඉදිරිපත් කරන්නේ. ඒ නිසා මට හොඳට ඉල්ලුමක් තියෙනවා. මම අනාගතයේ මගේ ව්‍යාපාරය සැලසුම් කරලා තියෙන්නේ මගේ ව්‍යාපාරයේ මේ නිෂ්පාදන රට පුරා බෙදා හැරීමටත් අපනයන කටයුතු ආරම්භ කිරීමටත් ඒ වගේම මම 2019 වර්ෂයේ මුල් භාගයේදී අලුතින් මගේ නිෂ්පාදනයක් වෙළඳපළට හඳුන්වා දෙන්න සූදානම්. ඒ තමයි සිනමන් ටී එකේවත් කුණුදු ටී එක කුණුදු කුඩු තේක මට ඒකට තාක්ෂණය ලැබිලා තියෙනවා. මම දැනටත් මගේ අසල්වැසියන්ට යාළුවන්ට හැමෝටම මේක නිෂ්පාදනය කළ බෙදා හැරලා ඒගොල්ලන් මට හොඳ ප්‍රතිචාර ලැබලා දීලා තියෙනවා. දැනට මම එකලා විදුලියෙන් තමයි මගේ නිෂ්පාදනය කරගෙන යන්නේ. මට යන්ත්‍ර තියෙනවා, ගොඩනැගිලි තියෙනවා, භූමිය තියෙනවා. මට මේ තෙකලා විදුලිය ගන්න ඕන. තෙකලා විදුලිය ලබා ගැනීම සඳහා ඇස්තමේන්තුගත මුදල ලක්ෂකමාරක් ඇස්තමේන්තුගත කරලා තියෙනවා. ඒ වගේම මගේ නිෂ්පාදනය මම ඉස්සෙල්ලාම අමුද්‍රව්‍ය සෝදා වේලා පිරිසුදු කරලා තමයි හැම නිෂ්පාදනයක්ම කරන්නේ. ඒ නිසා මට මේ පවතින කාල්ගුණ තත්ත්වයත් එක්ක පොඩ්ඩක් මේ වියලා ගැනීමේ අපහසුව තියෙනවා. ඒ නිසා මම විජලන යන්ත්‍රයක් ගන්නත් බලාපොරොත්තු ඉන්නවා. මම ඔබතුමන්ලාගෙන් බලාපොරොත්තු වෙනවා මගේ ව්‍යාපාරය දියුණු කරගන්න
ලක්ෂ 7ක ආයෝජනයක් මම 15%ක කොටස් ඔබතුමන්ලාට ලබාලා දෙනවා. දැන් කී දෙනෙක් වැඩ කරනවද? දැනට පවුලේ ශ්‍රමයේ අපි 3 දෙනෙක් ඉන්නවා. 3 දෙනෙක් තමයි වැඩ කරන්නේ. මේ ගෘහ කර්මාන්තයක් කරේ දැනට ගෙනියන්නේ. දැනට ගෙනියනවා. මම අලුතෙන් දෙන්නේ බඳව ගන්න තමයි මම පුහුණුවෙන් ලබා දීලා තියෙනවා ඒගොල්ලන්ට අර මැෂින් එක ක්‍රියාත්මක කරන්නයි ඇසුරුම් කරන එක. ඔබ දැන් මේ ලක්ෂ 7ක ආයෝජනේ බලාපොරොත්තු වෙන්නේ මොන වගේ වැඩකටද? සර් මම බලාපොරොත්තු වෙන්නේ තෙකලා විදුලිය ගන්නයි වියලන යන්ත්‍රය ගන්නයි. දැනට ඔබතුමී ආයෝජනය කරලා තියෙන යම් කිසි දේවල් මේ ව්‍යාපාරය උදෙසා? ඔව් ව්‍යාපාරය සර් මම දැනට මගේ මුදලින් තමයි ඔක්කොම කරලා තියෙන්නේ. දැනට ගොඩනැගිල්ල හදලා තියෙනවා. එකලා විදුලිය අරන් තියෙනවා. දැනට හෝස් පවර් 10 යන්ත්‍ර අරන් තියෙනවා. දැන් මේ ව්‍යාපාරේ ලියාපදිංචි කළාද තියෙන්නේ? ඔව් ලියාපදිංචි. මොකක් හැටියටද ලියාපදිංචි කරලා තියෙන්නේ? තනි ව්‍යාපාරයක්ද හවුල් ව්‍යාපාරයක්ද? කොච්චර කාලෙද? දැන් 2006 තමයි ලියාපදිංචි කළා. 2006 ඒ කියන්නේ දැන් මීට අවුරුදු 12කට ඉස්සෙල්ලා. කලින් ඔව්. කොච්චරක් තියෙනවද මාසෙකට? සර් දැනට මම 25000ක් විතර අර තමා මගේ 35000. ඔව් 35000ක විතර 30ක 40ක එක නිෂ්පාදනයකින් මට ලාභයක් තියෙනවා. එක නිෂ්පාදනයකින් කියන්නේ? එක පැකට් එකකින්. ඔව්. දැන් ඔබතුමිය කොහොමද මේ ඒ බඩු ලබා ගන්නේ? හරි. ඒ කියන්නේ වෙලෙන්දෝ ගෙනල්ලා දෙනවද? හරි සර් මම කියන්න. මම ගොරක පේස්ට් එක සීමල පේස්ට් එකක් කරනවා. ගොරක ගම්මිරිස් කුරුඳු එනසල් ඒ ඔක්කොම මාතලේ ඇල් කඩුවෙන් තමයි ගන්නෙ. මගේ යාළුවෙක් ඉන්නවා. එයා ඒ ගමේ හොඳ නිෂ්පාදන තමයි එකතු කරලා මට දෙන්නේ. මම අර මේ එයා හැමතිස්සෙම බඩ ටික එකතු කරලා මට කෝල් කරනවා. මම ගිහිල්ලා ගන්නවා. ගම්මිරිස් එහෙම. එතකොට මිරිස් නම් සර් ඉතින් ලංකාවේව නෑනේ. කොහොමද මිරිස් ඉන්දියන් එක තමයි මිරිස් ගන්න වෙලා තියෙන්නේ. අනිත් කුල් බඩුත් එහෙම තමයි. ඔව් ඒක තමයි දැන් අපිටත් වෙලා තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි අර එහෙම පිටින් ගන්නකොට අපිට අර පිරිසිදුව ගන්න පුළුවන් බඩු වල ප්‍රමාණ සීමිතයි. ඒක හින්දා මේ දැන් අපනයනය කරනවා නම් විශේෂයෙන්ම සහතික අවශ්‍යයි ගොවිපොලේ. ඉතින් මම සුබ පතනවා ඔබතුමීට මේක මේ දිනු කරගන්න පුළුවන් වේවි කියලා. මම මේ ආයෝජනය කරන්න සූදානම්. දැනට පැකට්ස් විදිහට ගත්තොත් මාසෙකට හෝ අවුරුද්දකට කොච්චරක් විතර නිෂ්පාදනය කරනවද? මම මාසෙකට මිරිස් කිලෝ වශයෙන් කිලෝ මිරිස් කිලෝ 50යි 3-5 කිලෝ එහෙම 50 එහෙම තමයි මම දැනට අර රාජ්‍ය සේවකයන්ගේ වැටුප් ලබන දිනෙට එහෙම ගිහිල්ලා අලෙවි කරන්නේ. ඒ වගේම සුපර් මාකට් එක ගමේ සුපර් මාකට් එකක් තියෙනවා. මොකද මම එහෙම ඇහුවේ ඉතින් රුපියල් 35000ක මාසික ආදායම කියලා කියන්නේ ඕක රුපියල් 100න් බෙදුවත් බොහොම පුංචි ගාණයිනේ පැකට් ගාණින් ගත්තොත් එන්නේ. ව්‍යාපාරයේ ඇයි එක තැනක නතර වෙලා ඉන්නේ කියන එක වගේ තමයි මට දැනෙන්නේ. ඉතින් ඒක පොඩ්ඩක් නැවත වරක් හොඳට හොයලා බලන්න ඇයි මේ එක තැනක නතර වෙලා තියෙන්නේ කියන එක. ඉතින් මම ඒක නෑ ඊතරම සතුටු නෑ මම. මොකද මම හිතනවා අවුරුදු 10ක ව්‍යාපාරේ හිටපු කෙනෙක් මීට වඩා ගමනක් යන්න ඕන කියලා. ඒ නිසා මම ආයෝජනයෙන් වළකිනවා මේ වෙලාවේ. මේ ව්‍යාපාරය මට සාමාන්‍ය ව්‍යාපාරයක්. ඒ කියන්නේ මේක අසාමාන්‍ය ව්‍යාපාරයක් නෙවෙයි. ඒ වගේම සමාජයට බලපෑම ඕනම ව්‍යාපාරයකට අපිට කියන්න පුළුවන් සමාජයට බලපෑමක් තියෙනවා කියලා. සුබලපෑමක් තියෙනවා කියලා. ඒක නිසා මට ඒක ඒත්තු ගන්න නැති නිසා මමත් මේ ආයෝජන කිරීමෙන් වැළකීලා තියෙනවා. ඔබතුමීට සුබ පතනවා. Thank you. පුෂ්පා මතනිය මටත් හිතෙනවා සමාජය ප්‍රතිලාභ අඩුයි කියලා. ඒ හේතුව නිසා මම ආයෝජනයෙන් වැළකිනවා. මම ඔබට සුබ පතනවා. පුෂ්පා මහත්මිය අද ඇත් පවුරට ඔබතුමිය කරපු ඉදිරිපත් කිරීම මට හිතුණා සුබලපෑම මේ ඔබතුමියගේ මේ සමාජ ව්‍යාපාරයේ සුබලපෑම හරියට ඇත්තුන්ට පැහැදිලි වුණේ නැහැ කියලා. ඇත්තටම ඔබතුමිය මොකද්ද කරන්නේ? ඇත්තටම මම කරන්නේ කුළුබඩු නිෂ්පාදනය කරනවා. මම ඒකට වස විස කියන්නේ මේ කල් තබා ගැනීම ද්‍රව්‍ය කිසිම දෙයක් මේ කවලන්නේ නැතුව හොඳටම කුළුබඩු නිෂ්පාදනය කරනවා මම. නමුත් ඇත්තුන්ට පැහැදිලි වුණේ නැහැ මම මේ කරන ව්‍යාපාරය මම තාම සුළු වශයෙන් කරන බව තමයි ඇත්තුන්ට පැහැදිලි වුණේ. නමුත් මම ශක්තිය ධෛර්යය අරගෙන මගේ ව්‍යාපාරය දිගටම කරගෙන යනවා. ඒක තමයි සමාජ ව්‍යවසායකයෙක්ගේ අදිෂ්ඨානය.
මේ වෙලාවේ ඇත් පවුර නරඹන ඔබෙන් කවුරු හරි කැමති නම් පුෂ්පා මහත්මියගේ මේ සමාජ ව්‍යාපාරය සෞඛ්‍ය ආරක්ෂිත වස විස නැති ආහාර නිෂ්පාදනය කිරීමේ මේ සමාජ ව්‍යාපාරයේ ආයෝජනය කරන්න, ඇයට උදව් කරන්න එකතු වෙන්න අපිත් සමග. අපට පුළුවන් පුෂ්පා මහත්මියව ඔබත් සමග සම්බන්ධ කරන්න. පුෂ්පා මහත්මිය, ඔබතුමීට ජය. ඇත් පවුර Second Mission. සමාජ ව්‍යවසායක පාරිභෝගිකයන් වගේම ප්‍රතිලාභීන් යනුවෙනුත් ඉතා වැදගත් පාර්ශවකරුවන් සිටිනවා. බලන්න මේ ඊළඟ සමාජ ව්‍යාපාරයේ ප්‍රතිලාභීන් කවුද කියලා. දුමිත් ආනන්ද, නුවරඑළිය. ආයුබෝවන්. ඇත්පවුරින් අවසරයි. මම දුමිත්තානන්ද විජේපාල නුවරඑළිය ඉඳලා ආවේ. අපේ නව නිපැයුම ඇවිල්ලා කාබනික කෘෂි නිෂ්පාදන හඳුන්වා දීලා ඒ තුලින් දේශයට නිරෝගී ජනතාව බිහි කරලා දේශීය අමුද්‍රව්‍ය වල වටිනාකම වෙළඳපොළට පෙන්වලා බෙදා හැරීම තමයි අපේ අරමුණ. ඉතින් අපි මේ සියලුම දේවල් වසවිස නැතුව තමයි හදන්නේ. කොහොඹ, පැංගිරි, කුරුඳු වගේ අපේ දේශීය නිෂ්පාදන වලින් තමයි හදලා තියෙන්නේ. ගොඩක් ගොවියෝ පාවිච්චි කරන්නේ කෘෂි රසායන. ඒකට බලපෑමක් කරන්න තමයි අපි මේ කාබනික කෘෂි නිෂ්පාදනය කරේ. ඉතින් දැන් දේශයට අවශ්‍ය සෑම කෘමිනාශකයක්, දිලීරනාශකයක්, දියර පොහොරක්, පාංශු ප්‍රතිකාරකයක් වගේ දේවල් අපි නිෂ්පාදනය කරනවා. ඉතින් අපි මේ වෙනුවට අපි දැන් මේ සඳහා ගොවියුන්ගේ ශ්‍රේෂ්ඨ ආදර්ශන ගොඩක් කරලා තිනවා. ඉතින් මේ ශ්‍රේෂ්ඨ ආදර්ශන වලදී අපි දැක්ක ගොඩාක් ගොවියෝ පෙළමිලා ඉන්නවා වස විස වලට ගොඩක් විදිහට හැබ්බැහි වෙලා ඉන්නවා. ඒ වෙලාවේ අපි තීරණය කරා ගොවියෝ පාවිච්චි කරන විදිහට එයාලට ඕනි බෝතලිය ගෙනිච්ච කැඩුවා ටැංකියට දැම්ම ගැහුවා ඒ ටික. අපි ඒ විදිහට අපි නිෂ්පාදනය කරා. ගොවියන්ට දැන් තියෙන මේ ගෙනිච්ච අවශ්‍ය අර රසායනික විදිහටම ගත්ත ඒ විදිහට අරගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් දැන් මේක අපි දශක එකමාරක් විතර මගේ තාත්තයි කරගෙන ගියා. මේකට දැන් ගොඩක් හොඳ ඉල්ලුමක් එනවා දැන් අපිට. අපි ලංකාවේ ගොඩක් ප්‍රමුඛ පෙළේ ආයතන වලට පවා අපනයන කරන ආයතන වලට පවා දැන් මේක බෙදා හරිනවා. ඉතින් ඒ වගේම ලංකාවේ ගොඩක් කෘෂි රසායන කඩ වලට තමයි මේක දැන් අපි ගිහිල්ලා ඉදිරිපත් කරන්නේ. මොකද රටේ වස විස නැති කෘෂි කුමිනාශක කඩ නැහැ. ඔක්කොම තියෙන්නේ වස කඩ. ඉතින් ඒ වෙනුවෙන් අපි එක කඩයක් ආරම්භ කළා ගිනිගත් තියෙන ප්‍රදේශයේ. දැන් ඒ කඩේ අපි මේව අලෙවි කරගෙන යනවා. දැන් අපි එකම අරමුණ තියෙන්නේ ලංකාවේ සෑම නගරයකම වස විස නැති වෙළඳසැලක් ඉදිරියේදී පවත්වාගෙන යන්න. ඉතින් දැන්ට ඇවිල්ලා තියෙන ඉල්ලුමට අපිට දෙන්න සැපෙමු නැහැ. ඒක නිසා අපිට ඒක අමුද්‍රව්‍ය ඒවා ලබා ගන්න තමයි අපි ඔබතුමන්ලා හම්බ වෙන්නේ. ඉතින් ඒ වෙනුවෙන් මම ඉල්ලනවා මිලියන 3ක මගේ 120 කොටස් ප්‍රමාණයක් දෙන්න. මේ නිෂ්පාදනය ප්‍රබල ලෙස බලපානවද මේ උන්ගේ මේ වගාවන් වලට? ඔව්, මේ වගේ දැනට අපි ගොඩක් පුරුදුලා ඉන්න ගොවියෝ මේව පාවිච්චි කරන්නේ. ඒකයි අනිත් එකේ කෘෂිනායක අතර තියෙන මේ වෙනස මොකක්ද? ඒ කියන්නේ මේකේ ප්‍රබලත්වයක් තියෙනවද? කෘෂි රසායන වල තියෙන අධික බැරලෝහ, ආසනේ, කැඩ්මියම් වගේ දේවල් තියෙනවනේ. මේ වගේ කිසිම විස රසායනිකයක් නැහැ කියලා ITI වාර්තාවලින් ඒක හරි. දැන් මේකෙන් අර ඔවුන්ට අවශ්‍ය කරන්නේ මේ අස්වැන්න ලබා ගැනීමේ ප්‍රවණතාව වැඩි වෙනවද? ගොවිය පුරුදු වෙලා ඉන්නේ බෙහෙත් ගහපු හැටි පණු කුමිනාශකයක් ගවුවොත් පණුව මැරලා වැටෙන්න ඕනේ. අපි කරන්නේ මේකෙන් පණුවගේ කෑම තමයි නවත්තන්නේ. දැනට ඔබ බලාපොරොත්තු වෙනවා මේ මිලියන 3ක ආයෝජනයක්. ඒ මොනවද බලාපොරොත්තු වෙන්නේ? අපේ ව්‍යාපාරයේ තිබ්බේ නුවරඑළිය. දැන් අපි මේ ව්‍යාපාරේ ගේන්න යනවා ගිනිගත් තියෙන කියන ප්‍රදේශයට. නුවරඑළිය අපිට සේවක ප්‍රශ්න ඒවා ආවා. දැන් ගිනිගත් තියෙන කියන තැන අපිට පුළුවන් මේ බෙහෙත් අමුද්‍රව්‍ය ගබඩා කරගන්න නුවරඑළිය වගේ. අපි ගොඩක් රස්නි පළාතකට යන්නේ නැත්නම් මේකේ අමුද්‍රව්‍ය ගබඩා කරගැනීමේ අපහසුතාවයක් තිබුණා. දැන් අපි ඉන්න ගම්මානේ අපිට ඕන තරම් සේවකයෝ ගන්න පුළුවන් වැඩට.
එතකොට ගම ඇතුලේ තමයි මේක නිෂ්පාදනය වෙන්නේ. ගමෙන් අපිට එතනින් දැනට ඔබට බල්දපොට් මේවා දාලා ඔබට යම්කිසි ව්‍යාපාර ලාභ ලබන ව්‍යාපාරයක්ද? ලාභ ලැබෙනවා. ඔව්. ඒ වුණාට ඊළඟට සැපම දෙන්නේ. ඔව් සැපම. මට දැනගන්න පුළුවන් දැනට මාසික හෝ වාර්ෂික ආදායම කොච්චරක් විතර වෙනවද කියලා. දල වශයෙන් කියන්නේ? මාසයකට දල වශයෙන් ලක්ෂ 3ක 4ක මාසයකට. ඔව්. දැන් ඔය කියන ආදායමෙන් ඕකේ ලාභය කොච්චරක් වෙනවද? ඒකේ 150ක ලාභයක් තියෙනවා. තියෙනවා. දැනට ප්‍රදේශ කීපයක මේක අලෙවි කරනවද? ලංකාවේ සෑම ප්‍රදේශයකටම වගේ ටික ටික යවලා තියෙනවා. වැඩියෙන්ම අලෙවි වෙන්නේ ගම්පහ මහනුවර. මේක මේ භාවිතා කරන්නේ පළතුරුව ගස් සඳහාද නැත්නම් එළවලුද මොනවටද මේක? සියලුම කෘෂි භෝග සඳහා. සියලුම දේකට පුළුවන්. මේ අස්තමේන්තුව ඇතුළත් වෙනවා මේවාට මේ අමුද්‍රව්‍ය ගන්න ඕන කියලා. ඔව්. මේ අමුද්‍රව්‍ය ගන්නවා දාලා තියෙනවා 14,65,000. ඇයි එච්චර ගාණක් එන්නේ? ඒ කියන්නේ කොච්චර කාලෙක අමුද්‍රව්‍යද මේ? මේ ඇවිල්ලා මේ දැන් ඉදිරිය මාස දෙකකට තමයි ওই අමුද්‍රව්‍ය. ඒ කියන්නේ මගේ දැන් ඉල්ලුම තියෙනවා දෙන්න විදියක් නැහැ. ওই අමුද්‍රව්‍ය වලට යන වියදම ගොඩක් සැරයි. නෑ ඒක වෙන්න බෑනේ. දැන් ඔයා කිව්වා ඔයාගේ පිරිවැටුම තියෙන්නේ ලක්ෂ 3යි කියලා මාසෙට. එතකොට මාස 3 වෙනකොට ලක්ෂ මේ 36ක් තමයි අවුරුද්දට තියෙන්නේ. එතකොට ඔයා කියනවා මාස දෙකකට හරිලන මේ අමුද්‍රව්‍ය කියනවනේ. ඒක වෙන්න බෑ. මොකද 14,65,000ක් මාස දෙකකට නම් අපි කියමු අපේ පිරිවැටුම තියෙන්නේ ලක්ෂ 3යි. මට කරගන්න පුළුවන් දැන්ට මං මගේ තත්ත්වෙන් තමයි මං කරගෙන යන්නේ ලක්ෂ 3කට. මට පුළුවන් මේක මාසයකට ලක්ෂ 50කට ගෙනියන්න පුළුවන්. මම මේ කාබනික ගෝවිතයනට ගොඩක් අගය කරනවා. ඒ හින්දා මේ කාබනික කෘමිනාශකත් බොහොම වැදගත් කියලා හිතනවා. නමුත් අර ආයෝජනයක් කරන්න මට මීට වැඩිය තොරතුරු ටිකක් ඕන. ඉතින් මම මේ සූදානම් ආයෝජනය කරන්න. නමුත් අපිට මේ ගිනුම් වාර්තාවක් සැලැස්මක් මීට වැඩිය තොරතුරු එක්ක අවශ්‍ය වෙනවා. මම කැමතියි ඔය මේකට. ඔය ව්‍යාපාරයට මම කැමතියි. මම අපේ ගෙවල් වලත් මම ඔය ගෙනහිල්ලා මේ පාවිච්චි කරලා තියෙනවා. නමුත් අවාසනාවට ව්‍යාපාරයක ආයෝජනය කරන්න නම් ඒ ව්‍යාපාරේ හැම දෙයක්ම නෛතික පැත්ත, භෞතික පැත්ත ඒ සියල්ලම පිරිසිදුව තියෙන්න ඕන. එහෙම වුණොත් තමයි අපිට ආයෝජනය කරන්න පුළුවන්. ඉතින් එහෙම දෙයක් මම කියපු සංසිද්ධීන් කීපය තුළ නැති නිසා මම ආයෝජනයෙන් බැහැර වෙලා ඉන්නවා. විජයපාල මහත්මයා මමත් මේ සුජීව මහත්මයා කියපු හේතු නිසා මේ මොහොතේ ආයෝජනය කරන්න අකමැති. ඒත් ඒ හේතු දුන්න හේතු වලට පිළිතුරු සපයලා මේ වාර්තා ගිණුම් සකස් කරලා ඉදිරියට සම්බන්ධ වෙන්න පුළුවන්කමක් මට හිතෙනවා තියෙයි කියලා. අඩුම එක අවුරුද්දක දෙක ඔඩිටඩ් එකවුන්ට්ස් ටිකයි ඔය කියපු දේවල් ටිකක් අරන් ආවොත් අපි අනිවාර්යයෙන්ම අපි ලෑස්ති මේ කණ්ඩායමක් විතරට උදව් කරා. දැන් මම හිතන්නේ මෙතන සිටින ආයෝජක 4 දෙනෙක්ම එකම ස්ථාවරත්වයේ හිටියා. ඒගොල්ලෝ කැමැති ආයෝජනය කරන්නට. නමුත් ඒකට අවශ්‍ය කරන ඒ අවශ්‍ය කරන තොරතුරු සහ පිළිබඳ නැති නිසා තමයි මේ ආයෝජනයේ තියෙන පසුබෑමක් තියෙන්නේ. ඒ නිසා අපි ලීන් ආයතනය ඔබත් සමග සම්බන්ධ වෙලා ඔබට ඉදිරියේදී මේ අවශ්‍ය කරන තොරතුරු ඔබගෙන් ලබාගෙන නැවත වාරයක් මේ ආයෝජකයන් 4 දෙනාට අපි ඔබ ඉදිරිපත් කරනවා. එතකොට එතනදී ඒ සැදී පැහැදී සිදු වුණොත් මේ ආයෝජනය ඉදිරියේ සිදුවේ. දුමිත් ආනන්ද මහත්මයා ඔබ අද ඇත්පවුරට ඉතා වටිනා නිෂ්පාදනයක් ඉදිරිපත් කරා. අපේ රටට ව්‍යසනයක් වෙලා තියෙන මේ කෘතිම කෘමිනාශක වස විස අඩංගු කෘමිනාශක වලට අපේ දේශීය ක්‍රමයෙන් කෘමිනාශක පෙළක්ම ඔබතුමා ඉදිරිපත් කරා. නමුත් ආයෝජකයෝ තිබුණ එක ගැටලුවක්. මොකක්ද උනේ? ආදායම් වේදම් ගිණුමක් නැති වුණා. තව මගේ මේ ව්‍යාපාරේ මගේ තාත්තගේ නමට තියෙන නිසා තාම මගේ නමට හරවගන්න එක. ඒ කියන්නේ නෛතික භාවය පිළිබඳව තමයි ගැටලුවක් මතුවුනේ. මට නැවත ආයෙ ආරාධනා කරනවා කිව්වා ඒ ටික හදාගන්න. ආරාධනා කරනවා කිව්වා. ඒ වගේම මේ වෙලාවේ ඇත්පවුර නරඹන ලක්ෂ සංඛ්‍යාත ප්‍රේක්ෂකයන්ගෙන් අපි ඉල්ලනවා ඔබ කැමතිනම් දුමිත් ආනන්ද මහත්මයාගේ මේ වටිනා සමාජ ව්‍යාපාරය දියුණු කරන්න එකතු වෙන්න. ඔන්න දැන් ඔබට අවස්ථාව. කතා කරන්න අපිට පුළුවන් දුමිත් ආනන්ද මහත්මයාව ඔබත් සමග
එකතු කරන්න. සුමිත් මහත්මයා ඔබට ජය. ආයෝජන ලාභීන් වෙනුවෙන් සම්පත් බැංකුව ලබා දෙන සම්පත් සවිය ගෙනුම් සේවා විශේෂ පැකේජය සම්පත් බැංකුවේ ශාඛා බැංකු කටයුතු ප්‍රධාන කළමනාකරු ලක්මාල් මුණසිංහ මහතාටින් ලබා දුන්නා. ආයෝජන ලාභීන් වෙනුවෙන් ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාව ලබා දෙන රුපියල් මිලියනයක් වටිනා හදිසි අනතුරු ආවරණ රක්ෂණය ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාවේ ප්‍රාදේශීය අලෙවි කළමනාකරු උපුල් ගමගේ මහතාටින් ලබා දුන්නා. සමාජ ව්‍යවසායකයෙක් වන ඔබේත් ඔබේ ව්‍යවසායේ සේවක සේවිකාවන්ගේත් ඔබේ සමාජයේත් පරිසරයේත් උන්නතිය වෙනුවෙන්ම නිරන්තරයෙන්ම ක්‍රියාත්මක වන්න. මම එරන්ද ගිනිගේ ඔබේ හිතවත් සමාජ ව්‍යවසායකයා. ලබන ඉරිදත් රාත්‍රී 9ට සම්පත් බැංකුවේ සවි බල ගැන්වීමෙන් ඔබ වෙත ගෙන එන ඇත් පවුර දෙවෙනි මෙහෙයුමෙන් අපි හමුවෙමු. ඔබට සුබ රාත්‍රියක්. By collecting the foods, toys and the books. And how would you distribute these books and toys that were more or less gifted to you? My business idea is based on heavy traffic blocks. Okay, I can say there are other people, okay, that's okay. I know it. මේ සියල්ලම මම නිෂ්පාදනය කරනවා. ඔබතුමා මේ සියල්ලම නිෂ්පාදනය කළා තියෙන්නේ? මේ ප්ලාස්ටික් බෝතල් මගින් නිෂ්පාදනය කරන PET fiber එහෙම නැත්නම් polyester So this is very directly related to you. Okay, then I'll take the whole thing.